යොදාගත්තු විදියට ඉරිදාවේ අපේ සුපර්මාකට් සවාරිය ගියේ. යනින් ගමන් ඉතින් සුපුරුදු විදියටම මගේ ලව් කෝපි එක නම් ලැබුණා. එක සුපිරිමාකට්ටුවකින් බඩු ටික අරන් ඊළඟ සුපිරිමාකට්ටුවට යන අතරේ මල් කඩේටත් ගොඩ වෙලා මලුත් අරගෙනමයි අනිත් සුපර්මාකට්ටුවෙන් අවශ්‍ය කරන දේවල් ටික අරගෙන අපි දෙන්න ගෙදර ආවේ. ඊට පස්සේ මං ඉතුරු වැඩ ටික කරන්න පටන් ගත්තේ. මුලින්ම ආලින්දයේ තාලින්දයට යාබද කාමරයේ තිබ්බ ජනේල් රෙදි ටික ගැලෙව්වා. ඒ ටික රෙදි සෝදන යන්ත්‍රයට සේදෙන්න දාලා ඒ අතරේ ජනේල් වීදුරු ටික හොඳින් පිහල දැම්මා. ඊගාවට සේදුන ජනේල් රෙදි ටිකත් අරගෙන ස්වයංක්‍රීයව රෙදි සෝදන තැනට ගිහිල්ලා විනාඩි 30කට මුදල් ගෙවලා ජනේල් රෙදි ටික වේලෙන්න දාලා ආයෙම ගෙදර ආවා. ඒ පුංචි වෙලාවේදී සෝෆාවේ පුංචි කොට්ට ටික අරගෙන ඒකට නිල් පාට කොට්ට උර දැම්මා. ගිය වතාවේ මං අලුතෙන් කොට්ට දෙකක් එකතු කරගත්ත හින්දා ඒ වෙනුවෙනුත් නිල් පාට කොට්ට උර දෙකක් අරගත්තා. පරණ කොට්ට උර දෙකයි අලුත් කොට්ට උර දෙකයි එකතු කරලා කොට්ට හතරටම කොට්ට උර දාලා සෝෆාව පුංචි කොට්ට හතරෙන් ලස්සනට සැරසුවා. සෝෆාවේ කොනේම ඉන්න කහපාට පූ මහත්තයාව මට අරන් දුන්නේ මගේ තාත්තා. ලංකාවට ගියපු වෙලාවක ඔය කහපාට පූ මහත්තයාවත් අරගෙනමයි මං ආයෙම ජපානෙට ආවේ. කොට්ට උර ටික දාලා ඉවරුණාට පස්සේ මුළු ගේම මම පිරිසිදු කරා. අමුතුවෙන් පිරිසිදු කරන්න දෙයක් තිබුණේ නැහැ. ඒත් පුරුද්දට වගේ පිරිසිදු කරා. ඊට පස්සේ වේලුණ ජනේල් රෙදි ටික අරගෙන ඇවිල්ලා එකින් එක හීන් සීරුවේ හිමීට දැම්මා. ආලින්දට දැම්මේ නිල් පාටයි කොළ පාටයි මිශ්‍ර ජනේල් රෙද්ද. ආලින්දට යාබද කාමරයට කිහිල් දල්ලේ පාට කොළ පාටින් ජනේල් රෙද්දක් දැම්මා. ඊට පස්සේ හැඩකරේ කෑම මේසේ. කෑම මේසේ මැදට දාන මේ පුංචි තීරු රෙද්ද මම අරගත්තේ තෙමූ එකෙන් ඇනවුම් කරලා. ඒක ගත්තේ නම් මං ගිය අවුරුද්දේ. කෑම කන්න පාවිච්චි කරන කුඩා ඇතිරිලිත් මන් දැම්මා. මේවා ප්ලාස්ටික්. හොදන්න ගොඩාක් ලේසි. මේවා මං ගත්තේ මෙහි තියෙන නිතොරි වෙළඳ සැලෙන්. මල් කඩෙන් ගත්තු නිල් පාට ලාස්පර් මල් ටික වීදුරු මල් බඳුනට දාලා සකසලා ඒක කෑම මේසේ මැදින් තියලා හැඩ කරා. නිතොරි වෙළඳ සැලෙන්ම අරගත්තු නිල් පාට සුවඳ ඉටිපන්දන් තියලා කෑම මේසෙට තවත් එළිය එකතු කරා. ඊගාවට හැඩකරේ සෝෆාව ඉදිරියේ තියෙන කෝපි මේසේ. ඒක මං හැඩකරේ ගොඩාක් සතුටෙන්. මේ ලීරවුමයි Our Life, Our Story, Our Home කියන කුඩා සැරසිල්ලයි මං ඇනවුම් කරේ තෙමූ එකෙන්. මේ මගේ ජීවිතේ, මේ මගේ රටාව, මේ මං ආස විදිය. ගොඩක් ස්තුතියි මාව අහන් හිටියටයි බලන් හිටියටයි මට දෙන ආදරේටයි.